Bang, mau kata kakak ini. Bicycle dia nih bang, iya cerahan bang. Kayak kira ada kan? Oke stand एक कहा नहीं, बैटरी ने कोई ना आराम कर लेना, एक कर लेना किला, ये पंप बोलना का। Karena gokol panggung tinggi nalo. Parang langgahan ni mama ni. Ibang Uncle. Oh, me mana bu kata orang mana indah manusia beda kira dapat ya. Ini potak indah. Nado bang, madam ulang era kan istaro tu. Uncle rupiah 10ක් ගෙනාවා හැමදාම නිකන් ගහන්නේ අදට විතරක් ටිකක් ගහලා දෙන්න අංකල් පොඩ්ඩක් චුට්ටක් ඉස්සරෝදේ උඹට හුලං ඕනේ නෑනේ උඹ හැමදාම මෙතන ඉස්සරෝ උස්සගෙන යන්නේ ඕකේ හැමදාම එකම ලෙඩේ නෙමෙයිනේ බං ගහපන්කො සොෆ්ට්වෙයාර් ගහලා හાર્ඩ් එක අලුත් කරලා මොනවද අලුත් කැලිටියක් දාපන්කො මොනවද පොඩ්ඩක් සීන් එකේ හිටපන්කො මොකක් සොෆ්ට්වෙයාර් මේ මෙන්න මේකට හුලං ටිකක් ගහලා තියා පොඩ්ඩක් සීන් එකේ ඉන්නේ බං මම සීන් එකේ ඉඳා උඹ කවුද බං මේ කවුද බං गला कंदी इवसन बैसी थी उन सुंदनी देते लंगी मट दंकियन කටුම්බේ ආරේ පාලා කටුවා මොනවා යන්නේ දෙපාරේ ආරේ පාලේ යන්නේ මේ මිනිස්සු පාලා මේක මං කියලා කටුවන් දැන්වත් හරිද දෙපාරේ පාලා කටුවා අනේ පාලා යන්න සි චූ කරන්න කියලා අය කොට ඇර කිව්සලානේ උදෝ දුෂ්ට සමාජයක් නෙමේක අපි වගේ අහිංසකුත් නම් මුන් කෙලවන් හදන්නේ පාලා කන්නේ හැත්ත සි අයියේ මේක ඉතිපස්සේ බ්‍රේක් දෙක නම් වැඩ ඉස්සරහා බ්‍රේක් එකේ වැඩ ගන්න නැහැ මේක එහෙම වෙන්න බෑනේ අයියේ මේක බ්‍රේක් නෑලු අයියේ මල්ලි මේක විල් බැරක් එකක් නේ මල්ලි ඒක තමයි අයියේ මාත් බැලුවේ ඒක තමයි බැලුවේ නේ
අයිවද මොකක්ද කරන්නේ? මොකද දෙකේ බ්‍රේක් වැඩ ඉස්සරහා ගියවට කන්නේ. ඉතින් වැඩ කරන්නේ නෑ නෑ වැඩ නෑ. දවස් ගානක් තිස්සේ වැඩ නෑ උන්. යාත් ගාලා තිස්සේ වැඩ කරන්නේ නැති. මල්ලිනේ මම කුමාර පුණා කලයන් යන්න මෙතනින්. බ්‍රේක් විතරද බා ගෑයි කියන්නේ බ්‍රේක් කරන්න. ට්‍රිකින් මුන්ට ගෑයි. බල. කතා කාඩ කියන හදාගන්න ඉතින් කොම්පනි එකේ බ්‍රේක් කරේ. බලන්න කොයි ඌ කරන්න කියලා මේ ටයර් එක ගලවලා ඔව් පාට ඌ අප්පා පුදුම සමාජයක් මේක අල්ලි මේ ඔයා ළඟද ඉන්නේ ඔව් අයියේ ඔයා එනං හෙට එන්නකෝ මෙතන මුට්ට වලිය කරලා ओय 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 हैंडल का दिला ना ओय අයියෝ අර අයියලා බයිසිකලයක් කරන්න දුන්නාම ඒක ගන්න පුළුවන් නේද ආමල්යාට බිග් ගර්ල් පාටියක් කියලා එයා හාෆ් ඩේ දාලා ගියානේ මේ පාඩ පුළුවන් ද මොකක්ද බයිසිකලේ කියලා කියන්න එහෙමද අයියේ හැබැයි අරක තමයි බයිසිකලේ එහෙමද වලින්නේ පොඩ්ඩක් කොහොම ඉන්නවා මම පොඩ්ඩක් කරලා කෝල් එකක් අරගෙන එන්න එක කියන්නේ හරියට හදලත් දන්නේ නැහනේ මම පොඩ්ඩක් කෝල් එකක් අරන් ඔයාලට කියන්න හරිද හරි හලෝ අර මල්ලි කෙනෙක් බයිසිකලයක් දීලා ගියාද පෙරේද ඕ නිල් පාට බයිසිකලයක් ඔය ගන්නේ හදලාද ඒ සල්ලි දුන්නද සල්ලි දීලා තියෙන්නේ ආනේ තාම බ්‍රේක් පල් හයි කරේ නැද්ද හැන්ඩල් එක හයි කරෙත් නැහැ හරි මම මල්ලිට කියන්න අද හසර ගියවොත් ගන්න පුළුවන් ඇයිනේ එයාට හරි මං කියන්න හරි මල්ලි එන්නේ බ්‍රේක් පලු මු බයිසිකල් අරන් ගියාද මු මට මුංගා මේකේ බ්‍රේක් නෑ ඕ මේ බ්‍රේක් කො මේ මුංගේ අම්මට පොල් ගන්නට ගරාජ් කාලේට හල්ලිය බයිසිකල් නම් බ්‍රේක් එකක් දාන්න හරියට අම්මට සිරි අර මොකද්ද බං අර උඩා පළාතේ ඉංගලේ බදු බයිසිකල් ඇත්ත කොහෙද බං එන්නේ ඔව් දුකන් Excuse me. මේ මගේ අනුමැතිය තියාගන්නේ මම රාමති වෙච්ච බ්‍රේක් පළු හතර තමයි මේ ගෙනාවේ මේ විශේෂ එක දිනක් තමයි ආවේ මම ආරංචි වෙනකම තමයි ආවේ කරන්න දෙයක් නැහැ කියලා වෙනවා එන්න මං ගිහින් එන්න කරන්න දෙයක් නැහැ හරි එන්න ඉන්න